ඔන්න මම අදත් ආවා අලුත් මාළු ලස්සන දෙයක් ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලා අපේ කලින් වීඩියෝස් බැලුවා නම් ඒව හදන්න උත්සාහ කරා නම් ඒ වගේ අඩුපාඩු තිබ්බනම් ඒවත් අපිට කමෙන්ට් එකකින් කියන්න. Facebook, Instagram අපිව ෆලෝ කරන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දාන වීඩියෝ එසනින් දැනගන්න අමතක නොකර බෙල් බටන් එකත් ක්ලික් කරන්න. ඔන්න යාළුවනේ මම අද හදන්න යන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මේ තියෙන්නේ එකට ඕන කරන බඩු. මුලින්ම අපිට ඕන වෙන්නේ A4 වල. ඔයාලට කැමති පාටකින් ගන්න පුළුවන්. ඒත් මම අද අරන් තියන්නේ රෝස පාට, රතු, කොළ, සුදු. මේකට මුලින්ම ඕනේ සුදු පාට A4 වල තමයි මම මුලින්ම ගන්නෙ මේකට. ඉතින් මෙන්න මෙහෙම එක මුලින්ම රෝල් කරගන්න. මෙන්න මේ කොනින් මෙතනින් අරගෙන රෝල් කරගන්න. මේ විදිහට රෝල් කරලා මම මේ කොනේ ගම් දාගෙන හලව ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ඒ වගේ හදාගත්තු බටර්. ඔයාලට පේනවා ඇති මෙතනින් බට 4ක් මම කොටට කපාගෙන තියෙනවා. උඩින් පේන රූපේ විදිහට තමයි මේක හදාගන්නේ. මම ඒක ඔයාලට හදලා පෙන්නන්නම්. මේ විදිහට තමයි මේක හදන්න ඕනේ. මේක හදාගත්ත එක. ඉතින් මම මේක දැන් පොඩ්ඩකට පැත්තකින් තියනවා. අපිට මේක තව ඕන වෙනවා මල්. මෙන්න මේ වගේ මලක් තමයි මම අද මේකට හදන්නේ. පේනවා මේ වගේ මලක් මම ඔයාලට දැන් හදන විදිය කියලා දෙන්න. මම මේ මල හදන්න රෝස පාට ගන්නවා. මදිනේ ෆෝවල මම රෝස පාටි මම කොටු කපා ගන්නවා සෙන්ටිමීටර් 4 ගානේ කොටු තමයි මම මේකට ගන්නේ. මදිනේ විදියට කපාගත්තු කොටු මම ඔයාලට දැන් කියලා දෙන්නේ මලක් හදන විදිය. මෙන්න මේ මල හදන විදිය තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ වගේ කොටු මම කිව්වා ඕනේ කියලා. ඉතින් මෙන්න මේ කොටුවකින් මල් පෙත්තක් හදන විදිය මම ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ. මෙන්න මේ කොටුව මෙන්න මේ විදියට. මෙන්න මෙහෙම නවලා මෙන්න මේ විදියට. මේ විදියට මෙන්න මෙහෙම දෙපැත්තෙන් නවලා මෙතනින් මෙන්න මෙහෙම චුට්ටක් නවලා. මේ තියෙන්නේ ඔන පෙත්ත. මේ පෙත්තට මේ ටික අපිට වැඩක් නැහැ නේ. නිසා අපි මේ ටික කපලා අයින් කරනවා.
මොලකට පෙති 5ක් ඕනේ. අපි හදාගත්ත මල මේකට ඔයාලා කැමති නම් පබළුවක් අලවන්න. මම නම් මේකට පබල්ලක් අලවනවා. මේ තියෙන්නේ දැන් අපි හදාගත්ත මල. තියෙන මම ඒ විදිහට හදාගත්ත මල් ටික මම හිතනවා ඔයාලට මේ මල් හදාගන්න පුළුවන් වෙයි කියලා. මේ මල් හදාගන්න අමාරු නම් ඔයාලා මට කමෙන්ට් එකෙන් කියන්න. මම මේ මල විතරක් හදන විදිය ඔයාලට වෙනම වීඩියෝ එකකින් පෙන්නන්නම්. මම රතු පාටින් මේ වගේ මල් 4ක් වෙනම හදුවා. ඔයාලට කැමති නම් තනි පාටින් හදන්න පුළුවන්. මම වෙනස කරලත් එක තමයි මේ විදිහට රතු පාට ගත්තේ. රෝස පාටින් මේ වගේ මල් 12ක් ඕනේ. අය රතු පාටින් මම මේ මල් 4ක් තරම් තියෙනවා. මම දැන් කලින් හදාගත්තු බඩ ටික මෙතනට ගන්නවා. මෙන්න මේ බඩ ටිකට තමයි මේ මල් ටික අලවන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මේකේ මේ මල් අලවන්න ඕනේ. ඉතින් මම ඔයාලට දැන් මේක අලවන විදිහ කියලා දෙන්නම්. ඔයාලට කැමති නම් තව මල් වැඩිපුර ගන්න පුළුවන්. මම මෙතනට ගන්නේ 4යි මල්. මේ විදිහට තමයි මල් අලවන්න ඕනේ. ඔයාලට මල් වැඩිපුර හදාගත්තොත් ටිකක් ළඟින් අලව ගන්න පුළුවන්. මේ හැදුවේ දැන් අපි අර කොටට තිබිච්ච බඩ 4. ඔයාලා දැක්කනේ තවත් දිගට බඩ 4ක් තිබ්බා. මෙන්න මේ බඩ 4 දැන් අපිට ඕන වෙනවා. මෙන්න මේ වටේට මෙන්න මේ විදිහට කොටට කපා ගන්න ඕනේ. ඔයාලා කිව්වා වගේ මේක තියාගන්න ඕනේ කියලා කිව්වනේ මේ විදිහට මේ බඩ ටික. ඉතින් මේ බඩ ටික මම සෙන්ටිමීටර් 5 ගානේ කපනවා. මේක බඩක් සෙන්ටිමීටර් 5 ගානේ කපනවා. ඔයාලා හදන ප්‍රමාණය අනුව ඒක දිග වෙනස් කරගන්න. මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත බඩ ටික. මේක මෙන්න මේ විදිහට තමයි අලවන්න ඕනේ. මේ විදිහට තමයි මේක අලවන්න ඕනේ. එතන නම් ඔයාලට අලවලා ඉතින් දැන් මේ හදාගත්ත බඩ ටිකට මෙන්න මේ මල් මේ කොන් 4 3 ගානේ තියන්න ඕනේ. පේනවාද මම දැන් මේක හදලා ඉවරයි. මේකට මම කොළ අලවන්න ඕන හින්දා ඒක හදන්න මේ කොළ පාටේ කොළේ මම ගන්නවා.
මම ඒක හදන විදිහ දැන් ඔයාලට කියලා දෙන්න. මෙන්න මේ විදිහට කොටුව කපා ගන්න ඔයාලට කැමති ප්‍රමාණයකට. මම මේ හදන විදියට වඩා ඔයාලට තව ලේසි ක්‍රමයක් තියෙනවා නම් ඔයාලා කැමති විදියක් තියෙනවා නම් කොළ හදන්න ඔයාලට පුළුවන් මේකට ඔයාලා කැමති විදිහේ කොළ හදලා දාගන්න. මේ දිනේ මම ඒ විදිහට කපාගත්ත කොළේ මෙන්න මේක මෙන්න මේ විදියට මම රෝල් කරගන්නවා. මෙතනින් මේ හීනි අගිස හීනියට කැපිලා තියෙන ටික මෙන්න මේ විදිහට චූටියට මෙහෙම රෝල් කරගන්න. මේ දිනම ඒ වගේ හදාගත්ත තවත් කොළ. දැන් මේ කොළ ටික අලවන්න තමයි ඕකට තියෙන්නේ. මේකට කොළ ටික අලවන්න මෙන්න මේක මේ පැත්තට හරවලා මේ අපි හදාගත්ත කොළ ටික අගිස්සෙන් මෙන්න මෙතන මේ කොටසෙන් ගම් ගාලා පෙති වලින් මෙහෙම අලවගන්න. ටික නම් අලවලා ඉවරයි. මේ තියන්නේ මම අද හදාගත්ත බිත්ති සැරසිල්ල. ඉතින් ඔයාලට මේක ඔයාලට කැමති නම් ඔයාලගේ සාලේ ඒ වගේම ඔයාලගේ කාමරේ ඔයාලට කැමති තැනක මේක එලන්න පුළුවන්. මේක හොඳයි නම් අපිට මේ කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම ඔයාලට මේක හදන්න අමාරු මොන හරි තැන් තියෙනවා නම් ඒකත් අපිට කියන්න. ඒක පැහැදිලිව ඔයාලට ආයි වෙනම වීඩියෝ එකකින් කියලා දෙන්න. නේ යාළුවනේ මේ තියෙන මම අද හදපු දේ. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලට සුබ දවසක්.